දිවෙන්නේ මේ දිනවල තියෙන්නේ නිතිදිග මෝසන් සමය. එතන මේ වගේ කාල පරිච්ඡේදයක් තුල දිවෙන්නේ නිතිදිග කොටසේ නිරන්තරයෙන් වර්ෂාපතන ලැබීමේ හැකියාවන් තියෙනවා. අද දිනේ ගත්තත් විශේෂයෙන්ම අපිට කියන්න තියෙන්නේ මේ බස්නාහිර සබරගමු ඊට අමතරව මධ්‍යම සහ ගාල්ල මාතර වගේ දිස්ත්‍රික්කවල ඕනෑම අවස්ථාවක වැසි තත්ත්වයන් නිර්මාණය වෙනවා. හැබැයි මේ වැසි සමග සමහර අවස්ථාවල සූර්යාලෝකයේ වැටෙන අවස්ථාවක් තියෙනවා. ඊට අමතරව වයඹ වගේ පළාත්වල වැස්වල්පයක් ඇතිවීමේ හැකියාවක් තමයි තියෙන්නේ. අපරභාගයේ හෝ සන්ධ්‍යා කාලයේ දිවයිනේ ඌව සහ තිරිකුණාමලයේ ඊට අමතරව මඩකලපු වගේ ප්‍රදේශවලත් ස්ථාන කීපයක තැනින් තැන වැසි හෝ ගිගුරුන් සහිත වැසි තත්ත්වයන් නිර්මාණය වෙනවා. කෙසේ නමුත් මේ දිවයින හරහා තියෙන සුළං තත්ත්වයේ වැඩිවීම තවදුරටත් අපි අපේක්ෂා කරනවා. විශේෂයෙන් මේකේ බලපෑම තියෙන්නේ මධ්‍යම කඳුකරයේ බටහිර බෑම් පැත්ත උතුරු උතුරු මැද ඊට අමතරව අපිට හම්බන්තොට සහ තිරිකුණාමලයේ වගේ දිස්ත්‍රික්කවල සුළඟේ වේගයේ සමහර අවස්ථාවල පැයට කිලෝමීටර් 50-60 දක්වා ඉහළ යෑමේ තත්ත්වයන් තියෙනවා. ඊට අමතරව අපිට කියන්න පුළුවන් මේ දීවර ප්‍රජාවට උත්තරම ඉඳන් මන්නාරම හරහා කංකසන්තුරේ දක්වා තියෙන ගැඹුරු සහ නොගැඹුරු මොහොත් තීරයත් ගාල්ලේ සිට හම්බන්තොට හරහා පොතුවිල් දක්වා තියෙන ගැඹුරු සහ නොගැඹුරු මොහොත් තීරවල සුළඟේ වේගය පැයට කිලෝමීටර් 50-60 දක්වා ඉහළ යනවා. හැබැයි සමහර අවස්ථාවල මේ තත්ත්වය පැයට කිලෝමීටර් 60-70 දක්වා ඉහළ යෑමේ තත්ත්වයන් තියෙන්න පුළුවන්. මේ පිළිබඳ දීවර හා නායක ප්‍රජාව අවධානය යොමු කරන්න කියන එක අපි ලිමක් කරනවා.